මල් දෙක තුන තියෙන ඇන්තුරියම් පැල මිලදී ගන්න පුළුවන් රුපියල් 800ට වගේ. ඔයාලටත් සුබම සුබ අලුත් අවුරුද්දක් උදා වෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. ආයිබෝවන් කියලා පිළිගන්නවා plant YouTube channel එකට තවත් ලස්සන වීඩියෝ එකකට. අද කතා කරන්න බලාපොරොත්තු ඇන්තුරියම් පැල ගැන. අලුත් අවුරුද්දේ ඇන්තුරියම් පැල හදන්න අපේක්ෂාවෙන් සිටින පුද්ගලයෙක්ද ඔයත්. ඒ වගේම ඇන්තුරියම් වලට ආදරය කරන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක මිස් නොකර බලන්න. ඔයාලට ඇන්තුරියම් පැල මිලදී ගන්න පුළුවන් කුඩා පැල මෙන්න මේ වගේ සයිස් ඇන්තුරියම් පැල මිලදී ගන්න පුළුවන් රුපියල් 350 සිට. මෙන්න මේ වගේ ඒවා 550 සිට මල් එක්ක. ඒ වගේම තමයි මෙන්න මේ වගේ පැල මල් දෙක තුන තියෙන ඇන්තුරියම් පැල මිලදී ගන්න පුළුවන් රුපියල් 800ට වගේ පටන් ගන්නවා. අන්න ඒ වගේ ඇන්තුරියම් පැල රුපියල් 800ට මෙන්න මේ වගේ 750කට මල්ටි කලර් ගන්න පුළුවන්. මේවා 750යි. මේවා 750යි. මේවා 800ක් මිලදී ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මෙන්න මේවා 550කට. මෙන්න මේවා රුපියල් 350යි. මෙන්න මේ වගේ අඩුවට ඇන්තුරියම් පැල ගොඩක් තියෙනවා. ඒ වගේම හැමෝම හොයන කොරල් චැම්පියන්, ඒ වගේම ඩයිනමයිට් රෙඩ්, ඇනොක්, බේබි පර්පල්, ලිවියන් ඔරේන්ජ්, ඒ වගේම රෙඩ් ලිවියන් එකක් තියෙනවා, ලියම් රෙඩ් එක, මැලේසියන් බ්ලැක්, බ්ලැක් ලව්, ඒ විතරක් නෙවෙයි ෆ්ලෑෂ් වර. මෙන්න මේ හැම ඇන්තුරියම් පැලක්ම වලට අඩුවට මිලදී ගන්න පුළුවන්. ඇන්තුරියම් පැල ගැන අපි දැන් කතා කරා ටිකක්. ඇන්තුරියම් පැල ගැන අපි කතා කරද්දි පොහොර ගැන අනිවාර්යෙන් කතා කරන්න ඕන. ඔයාලට පේනවා මෙතන ඇන්තුරියම් පැල දෙකක්ම තියෙනවා. එකක මල් නැහැ, ඒ වගේම එකක මල් තියෙනවා. හැමෝම අහනවා මොනවද දාන ඇන්තුරියම් වලට බෙහෙත් වර්ග කියලා. ඒ වගේම පොහොර වර්ග ගැන අහනවා, ඒ වගේම හෝමයි වර්ග ගහනවා. ඒ වගේම සඳහන් කරන විශේෂ කාරණා තමයි හැමෝම යොදා ගන්න ඔස්මෝකෝඩ්. මෙන්න මේකේ මල් නැහැ. ඒ වගේම තාම පැලේ ගොඩක් පොඩි. සාමාන්‍ය මෙන්න මේ වගේ පැලේ පොඩි ඒවාට අපි පැලේ ඉක්මනින් ලොකු කරගන්න තමයි ඔස්මෝකෝඩ් N එක යොදා ගන්නවා. ඔස්මෝකෝඩ් N පැලේ ලොකු කිරීමට අවශ්‍ය කරන පෝෂණ ද්‍රව්‍ය ලෙස අපිට නයිට්‍රජන් හඳුන්වන්න පුළුවන් විද්‍යාත්මකව කතා කරද්දී. මම වැඩි විද්‍යාත්මක ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද හැමෝටම තේරෙන භාෂාවෙන් අපි කතා කරන්න ඕන. කරගන්න අපි ඔස්මෝකෝඩ් N එක යොදා ගන්නවා. දැන් මෙන්න මේ වගේ පැල ටිකක් ලොකු වෙලා තියෙන්නේ. දැන් මේක තව මල් හට ගන්න ඕන නම් අවශ්‍ය කරන පෝෂණ ද්‍රව්‍ය ලෙස අපිට ඔස්මෝකෝඩ් K එක යොදා ගන්නවා. මොකද පොටෑසියම් අවශ්‍යතාවය නිසා. ඒ කියන්නේ ලොකු පැල වලට ඔස්මෝකෝඩ් K එක යොදා ගන්න, පොඩි පැල වලට ඔස්මෝකෝඩ් N එක යොදා ගන්න. සාමාන්‍ය මල් එක්ක සහ පැලේ ටිකක් පොඩි මෙන්න මේ වගේ සයිස් ඇන්තුරියම් පැලට ඔස්මෝකෝඩ් NK වර්ග දෙකම අපි කලවමට වගේ දානවා සමබරව. අරකින් 85ක් දැම්මොත් මේකෙන් 85ක් වගේ. ඔන්න ඔය විදිහට දානවා. ඒ වගේම අපි මීකැබ මැග්ටික් ගහනවා සති 3න් 3ට වගේ දිලීර නාශනය සඳහා. මේක ලස්සන චිරානෝ ගහක්. මෙන්න මේ වගේ ඇන්තුරියම් පැල වලට රුපියල් 18 වගේ මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ වගේ කුඩා සයිස් ඇන්තුරියම් පැල වලට මිලදී ගන්න රුපියල් 350 සිට. මම කලින් කතා කරා වගේම මේ දෙනේ කොකෝපේට්. ඇයි මේ කොකෝපේට් යොදා ගන්න? අපි දන්නවා ඔය අපි මල් ඇන්තුරියම් පැල කට් කරද්දී ඒ කියන්නේ ඇන්තුරියම් පැල බෝ කරගන්න යද්දී එහෙම අපි ඇන්තුරියම් පැලේ ගහ කපනවනේ. පොඩි පැල ගන්න නැත්තම් ඇදලා හරි ගන්නවා පැල තියෙද්දී. එන්නේ මේ වගේ මුල් නැතුව කැඩෙනවනේ සමහර අවස්ථාවලදී. එතකොට මෙන්න මේ කොකෝපේට් එකේ තමයි අපි කැඩිච්ච ඇන්තුරියම් පැල, ඒ කියන්නේ මුල් නැති ඇන්තුරියම් පැල හදාගන්නේ. එතකොට ඉක්මනින්ම මුල් පද්ධතිය සති දෙක තුනකින් අනිවාර්යයෙන්ම මුල් ඉක්මනින්ම එනවා. මෙන්න මේ වගේ එකක් හැදුවට පස්සේ කොකෝපේට් එක කොහොමද හදන්නේ කියලා මම වීඩියෝ එකක් කරලා දිනවා. තවත් ඔයාලට අමතකයි නම් ඒ සම්බන්ධව මම ඉදිරියේදී වීඩියෝ එකක් කරන්න මට කමෙන්ට් එකක් දාන්න. අපි දිලිරනාශයක් විදිහට කැප්ටන් වරකට යොදා ගන්න. මේ තියෙන කැප්ටන් ග්‍රෑම් 50. මෙන්න මේක අපි බලමු ප්‍රයිස් එක. මේකේ ගහලම තිබ්බා. මේ තියෙන්නේ රුපියල් 470යි. සමහර තැන්වල මේක මේ විදිහට මිලත් එක ගහලා දෙනවා 520ටත්. තව ඉදිරියේදී වැට් එකේ බලපෑමත් එක්ක මේ 470 550ක් වගේ ඉදිරිය ගන්න පුළුවන් වෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් මේකේ ගහලම තියෙන ලූණු වගාවේ දියමල් කෑම, දියමලන් කෑම, මාළු මිනිස් වගාවේ දියමලන් කෑම, තක්කාලි වගාවේ, ඒ වගේම ගොඩක් කට්ටිය මේ ඇන්තුරියම් පැල වලටත් මෙන්න මේක යොදා ගන්න දිලීර නාශකය ලෙස M4 මුල් කුණු වීම. ඒ කියන්නේ අපේ ඇන්තුරියම් පැල වලටත් ඔය මුල් කුණු වීමට එහෙම ගොඩක්ම මෙන්න මේක භාවිතා කරනවා. මුල් කුණු වීමට එහෙම කැප්ටන් එක. මේ තියෙන ක්‍රොප් මාස්ටර්. හැමෝම හොයනවා මේ ක්‍රොප් මාස්ටර්ත්. මේ දවස්වලත් ගොඩක් තැන්වල මිලදී ගන්න නැහැ. වැට් එක නිසා බඩු ගණන් වැඩි වෙන නිසා කට්ටිය හංගාගෙන තියෙනවා. ඒක තමයි ලංකාවේ ස්වභාවය. ආර්ථික අර්බුදයක් වෙද්දී ගොඩක් වෙළඳ කරන දෙයක්. හැම වෙළඳ මේ වගේ දේවල් කරන්නේ ඒක සඳහන් කරන්න ඕන. ඇන්තුරියම් ව්‍යාපාරවලදී ගොඩක් කට්ටිය මේ ක්‍රොප් මාස්ටර් නිර්දේශ කරනවා ඇන්තුරියම් හදන කට්ටියට මේක යොදා ගන්න කියලා. ඇත්තටම අපිටත් එක්ස්පීරියන්ස් එක තියෙන අත්දැකීම් තුලින් තමයි මේ කතා කරන්නේ. ගොඩක් වෙළඳ පොල් වලට එනවා මේක ඇන්තුරියම් සඳහාම විශේෂයි කියලා. හැබැයි ඒ ඇන්තුරියම් පැල වලට ගහද්දී ගොඩක් ප්‍රශ්න තියෙනවා. සමහරට ඇන්තුරියම් පැල තිබ්බටත් වඩා මේ අලුත් එන පොහොර ගහපු නිසාම ඇන්තුරියම් පැල මැරෙනවා. ඒ වගේම අපිට මතක් කරන්න ඕන ඔස්මෝකෝඩ් නැති දවසවල ආවා බැස්කෝඩ් කියලා කොළ පාට එකක්. අපිත් ඒක ගැහුවා.
හැබැයි ඒක ගැහුවට පස්සේ අර තියෙන ඇන්තුරියම් පෙළ නිරෝගී භාවයත් නැති වුණා. ඒක නිසා එන හැම එකක්ම ගහන්න එපා. නිර්දේශ කරලා තියෙන සහ ඇන්තුරියම් හදන කරන කට්ටියගේ අත්දැකීම් තුලින් එයාලා කියන දේවල් ඔයාලා පොඩ්ඩක් try කරන්න. ඒ වගේ මේ වගේ සඳහන් කරලා තියෙනවා මේවා මුඛයටද යොදා ගන්න. ඒ වගේම අවශ්‍ය තියෙන පෝෂණ ද්‍රව්‍ය මොනවද? ඒ වගේ දේවල් ලියලා තියෙනවා. ඒ වගේම ඒවා කොහොමද භාවිතා කරන්න කියලා කොච්චර ප්‍රමාණයක් මිලිමීටර ගාන ඒ වගේම කොච්චර ග්‍රෑම් ප්‍රමාණයක් දානවද පැල කිහිපයකටද කොහොමද කියලා අනිවාර්යයෙන් මේ උපදෙස් කියවන්න. විශේෂයෙන්ම ආරක්ෂක උපදෙසුත් අනිවාර්යෙන් කියන්නේ මේ වගේ දේවල් පොඩි ළමයි අසල තියන්න එපා. මොකද පුංචි ළමයි මේ වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්. එයාලා මේ වගේ දේවල් මොනවද තියෙන්නේ කියලා දන්නේ නැහැ. අරලා බලන්න පුළුවන්. ගොඩක්ම දෙමාපිය වශයෙන් අපි ඒවත් සඳහන් කරන්න ඕන කාරණයක් තමයි මොකද සැලකිලිමත් වන්න ඕන දරුවන්ගේ මේවා ඈඩ් කර තියන්න පොහොර වර්ග දේවල්. මෙන්න මේ වගේ ඇන්තුරියම් පැලට අවශ්‍ය කරන සියලු දේවල් අපේ මේ YouTube channel එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා මේ channel එක subscribe කරන්න ඔයාලට වටිනවා කියලා නම් විතරක් ඒ වගේම වැදගත් නම් ඔයාගේ දන්න කියන කටට මේ videos share කරන්න. මොකද ඒ කටට වැදගත් වෙයි. ඒක ඔයාටත් ඉරිසියාවක් නොකර කරන දේවල් හැම දෙයක්ම හයින නිසා ඔයත් ඒක කරන්න. මොකද ඒක මටත් සහ ඔයාගේ ව්‍යාපාර වලටත් වැඩි දියුණු වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ රුක්ටා කියන එක මේකේ මුල් වර්ධනය කරන පවුඩර් එකක්. මේක හෝමෝන පවුඩර් එකක්. හොඳින් මුල් වර්ධනය කරන්න මේක උපයෝගී වෙන ගොඩක් කට්ටිය මේක යූස් කරලා දෙන යූස් කරපු කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් එයාලගේ එක්ස්පීරියන්ස් එක කමෙන්ට් එකක් විදිහට දාන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙත් දවසක හමු වෙමු. ඔබට සුබ දවසක්.